Hi guys, welcome back to my YouTube channel. ඔන්න ඉතින් මං අද ගියා රෙස්ටෝරන්ට් එකකට පිට්ටු විත් ක්‍රැබ්ස් කන්න. හරිම රහයි ළමයි. මේ පිට්ටු එක ඇවිල්ලා ජැෆ්නා පිට්ටු එකක්. මේක ටැමිල්ස්ලා හදන පිට්ටු එකක්. මොකද පිට්ටු එක අන්තිමට පොල් වගේ තියෙනවා. හරිම රහයි. මේක ටැමිල් රෙස්ටෝරන්ට් එකක්. තියෙන්නේ මැරීන් ඩ්‍රයිව් එකේ. නම තමයි The Coffee Colombo. මේ පෝෂන් එක ඇත්තටම හොඳටම බඩ පිරෙනවා ළමයි. උනේ 1350යි මේකේ ප්‍රයිස් එක. සෝ ගයිස් ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න. මෙතන පිට්ටු විතරක් නෙමෙයි කොත්තු, පොට් බිරියානි තියෙනවා, වෙජිටේරියන් ෆුඩ්ස් ගොඩක් තියෙනවා. මම ගියාම දැක්ක දෙයක් තමයි ගොඩක් ටැමිල්ස්ලා තමයි මෙතනට ඩයිනින් වලට එන්නේ. ඇත්තටම හොඳයි. ඔයගොල්ලොත් ගිහිල්ලා ට්‍රයි කරලා බලන්න. අපිට නම් හොඳටම බඩ පිරුණා. මේක ඇත්තටම පොල් සම්බෝල එක නම් සුපර්බ් ළමයි. සෝ කොෆි එකත් රහයි අපි ගත්තා. සෝ ඔයගොල්ලොත් ගිහිල්ලා බලන්න. සෝ බයි.